හායි යාළුවනේ, මෙන්න අපි කිව්වා වගේම අනිත් වීඩියෝ එකත් අරන් ආවා. ෆස්ට් එකටම ගියේ ස්ටාර් ෆ්ලයර් කියන එකට. ඒකට යන්න කලින් අපි ෆස්ට් එකටම ගන්න ඕන වොන්ඩර් පාස් කියන කාඩ් එක. ෆ්ලයර් එකේ යන්න අපි එක්කෙනෙක්ට ගියේ පොයින්ට්ස් 45ක් වගේ. පොයින්ට්ස් 45ක් කියන්නේ දිරාම් 50ක්. පොඩි අයගේ ඉඳන් ලොකු අයට යනකම් ප්ලේ කරන්න ගොඩාක් දේවල් තියෙනවා. තියෙන ඕනම ඇක්ටිවිටි එකක් වොන්ඩර් පාස් එකෙන් කරන්න පුළුවන්. වොන්ඩර් පාස් එකේ පොයින්ට්ස් ඉවර වුණාම අපිට ඕන නම් රීචාර්ජ් කරගන්නත් පුළුවන්. ඇත්තටම කිව්වොත් ඒ එක්ස්පීරියන්ස් එක නම් මරු. ඒකේ උඩට යන්න යන්න අපිට ග්ලෝබල් විලේජ් එක.